පුතාලා ඔන්න අද අපි කතා කරන්න යනවා 2020 O level paper එකේ. ඒ කියන්නේ ගිය සතියේ මාර්තු 5 වෙනිදා තිබ්බ ICT paper එකේ ආපු අලුත්ම logic gate ගැටලු කිහිපයක් ගැන. ඔන්න මේ වීඩියෝ එකේ මේ අවුරුද්දේ O level කරපු අපේ දූලා පුතාලාට පුළුවන් ඔයාලා ගාන හරියටම කරාද කියලා දැනගන්න. ඒ වගේම දැන් ඉස්සරහට O level කරන්න ඉන්න දරුවන්ට පුළුවන් මේ ගාන කොහොමද දේසියෙන්ම හදන්න කියලා මේ වීඩියෝ එකෙන් ඉගෙන ගන්න. මේ පාර අපිට දීපු O level paper එකේ logic gate සම්බන්ධ ගැටලු 3ක් තිබ්බා. MCQ question එකේ, ඒ කියන්නේ part 1 paper එකේ 34 වෙනි ගාන, 35 වෙනි ගාන දෙකම අපිට ඇවිල්ලා තිබ්බේ logic gate සම්බන්ධ ගැටලු. ඊළඟට ආයිමත් දෙවනි paper එකේ පළවෙනි ප්‍රශ්නේ 4 වෙනි ගාන පුතාලට ලේසිම ලේසි logic gate ගැටලුවක් අහලා තිබ්බා. ඉතින් අපි මුලින්ම බලමු කොහොමද අපේ MCQ ගණන් දෙක, ඒ කියන්නේ first part එකේ එන ගණන් දෙක විසඳගන්නේ කියලා. පළවෙනි කොටසේ 34 වෙනි ගානෙන් අපෙන් මෙන්න මෙහෙම දෙයක් අහලා තිබ්බා. Which of the following Boolean expressions is equivalent to the output of the given logic circuits? ඉතින් මාත් එක්ක මේ කලින් වීඩියෝස් කරලා කිය දූල පුතාලට මේ ගාන ගොඩක් ලේසි වෙන්නේ නැති. මේ වගේ ගැටලු ගොඩක් අපි අපේ වීඩියෝස් වලින් මීට කලින් කතා කරා. මේකෙදි දරුවනේ අහන්නේ මේ දීලා තියෙන logic gate එකට අදාළ කරන Boolean expression එක අපි හොයන්න ඕනේ. ඉතින් අපි මුලින්ම බලමු මොකද්ද මේකට අදාළ වෙන Boolean expression එක කියලා. මුලින්ම දරුවනේ අපිට දීලා තියෙනවා අපේ x ව. මේ x y එක්ක සම්බන්ධ වෙලා තියෙන්නේ AND gate එකකින්. එමනම් මම මගේ output එක equal කරනවා x ගේ y ගේ AND එකට. එතකොට අපි දන්නවා x සහ y එකතු වෙලා තියෙන AND gate එකකින්නේ. ඒක නිසා මම එයාට අදාළ කරන සිම්බල් එක මෙන්න මෙහෙම පැද්දෙන් ලියාගත්තා. ඒ කියන්නේ ඩොට් එක. පුතාලට ලේසි වෙන්න මම මේක මෙහෙම බ්‍රැකට් කරනවා. ඊළඟට අපි බලමු අපේ දෙවෙනි group එක. මෙතන දරුවනේ මුලින්ම අපේ මේ පළවෙනි group එකේ තිබ්බ y එකෙන් connection එකක් මෙහෙම පල්ලෙහාට අරගෙන තියෙනවා. හැබැයි දරුවනේ ඔයාලට පේනවා ඇති මේක තනියෙන් ඉන්න y එකක් නෙමෙයි y එකත් එක්ක ආපු not එකක්. ඒක නිසා මම වෙනම වරහණක් දාලා y0 කියලා මෙහෙම ලියාගත්තා. මේ y0 එක කනෙක්ට් වෙලා ඉන්නේ උඩ group එකේ තිබ්බ x එකෙන්. එහෙනම් මම x කියලා ඊළඟට ලියාගත්තා. මෙතන දරුවනේ මතක තියාගන්න ඕන වැදගත් දෙයක් තියෙනවා. මුලින්ම expression එකේ අපිට දීලා තියෙන කෙනේ දෙවෙනි group එකේ මුලින්ම අපිට දීලා තියෙන්නේ y ව. එහෙනම් ඔයාලත් boolean expression එක ලියද්දී අනිවාර්යෙන්ම y ව තමයි මුලින්ම ලියන්න ඕනේ. හරිද? ඒක නිසායි මම මෙතන y0 මෙහෙම ලියාගත්තේ මුලින්. ඊළඟට මම මෙතනින් ගත්තු x වත් මෙහෙම ලියාගත්තා. පුතාලට පැහැදිලිව පේනවා දීලා තියෙන සිම්බල් එක අනුව මේ y0 උයි x උයි එකකට එකක් කනෙක්ට් වෙලා තියෙන්නේ O gate එකකින්. ඒක නිසා මම මේ දෙන්නව කම්බයින් කරන්න, එකතු කරන්න මේ විදිහට ඕට අදාළ කරන ප්ලස් මාක් එක දාගත්තා. එතකොට මගේ මේ පළවෙනි group එකයි දෙවෙනි group එකයි මම කම්ප්ලීට් කරගෙන ඉවරයි. දැන් බලමු මේ groups දෙක එකිනෙකට කනෙක්ට් වෙන්නේ කොයි වගේ සිම්බල් එකකින්ද කියලා. එතකොට පුතාලට මෙතන පේනවා මෙතන තියෙන O gate එක. ඒක නිසා මම මේ දෙන්නව මෙහෙම ප්ලස් මාක් එකකින් කනෙක්ට් කරනවා. එතකොට මගේ ෆයිනල් අවුට්පුට් එක වෙන්නේ output equals x.y plus y0 plus x. එතකොට මේ දීලා තියෙන answers වලින් පුතාලට පේනවා පළවෙනි answer එක තමයි හරි උත්තරයක් විදිහට අපිට ගන්න පුළුවන්. එතකොට මතක තියාගන්න මේ වගේ ගානක් දුන්නම ගානේ පැත්තකින් පුතාලා වෙනම ලියාගන්න මේකට අදාළ කරන boolean expression එක මොකක්ද කියලා. ඊට පස්සේ දීලා තියෙන answers හතරේ වඩාත්ම නිවැරදි පිළිතුරු ලකුණු කරා නම් හරි. ඊළඟට දරුවනේ අපිට තියෙන්නේ MCQ paper එකේ 35 වෙනි ගාන. Consider the following logic circuit.
of the following has a truth table equivalent to the above logic circuit. දැන් මේ ගාන බැලූ බැල්මට නම් හරිම ලේසි ගානක්. හරිද? හැබැයි දරුවනේ මං කලිනුත් ඔයාලට කියලා දීලා තියෙනවා මේ ගානේ පැහැදිලිව එයාලා අපිට කියනවා මේ දීලා තියෙන logic circuit එකට අදාළ වෙන truth table එකේ value එකට සමාන value එකක් තියෙන logic gate එක මොකක්ද? අන්න ඒ උත්තරේ තමයි මෙයාලා අපෙන් බලාපොරොත්තු වෙන්නේ. මේ වගේ ගානක් දුන්න ගමන්ම හදන්න යන්න එපා. මුලින්ම කරන්න ඕනේ දීලා තියෙන logic circuit එකට අදාළ වෙන truth table එක ඇඳගන්න එක. ඉතින් මම ඔයාලට ලේසි වෙන්න මේක වෙනම මෙහෙම ඇඳගත්තා. හරිද? එතකොට පුතාලට පේනවා මෙතන A සහ B කියලා values දෙකක් තියෙනවා. එතකොට අපි දන්නවා A B කියලා values දෙකක් තිබ්බොතින් අපි අපේ truth table එක හදද්දී යටට rows 4ක් ගන්න. මං කියලා දීලා තියෙනවා rows 4දී බිංදුව සහ 1 කියන ඉලක්කම් කොහොමද බෙදාගන්නේ කියලා. එතකොට මම පළවෙනියටම A කියන column එකට බිංදුවේ දෙකක් ගත්තා. මොකද අපි දන්නවා truth table එකක් පටන් ගන්න ඕනේ බිංදුවේ. හරිද? එතකොට මුලින්ම බිංදුවේ ඒවා දෙකයි ඊළඟට එකේ ඒවා දෙකයි. ඊළඟට අපි ගමු B column එක. ඊළඟ pattern එක යන්නේ බිංදුව 1 ආයෙත් බිංදුව 1. ඊට පස්සේ අපිට පැහැදිලිව පේනවා දරුවනේ අපිට අවශ්‍ය වෙන්නේ A නෙමෙයි A ගේ not එක. එහෙනම් මම A not වෙනම තවත් අලුත් column එකක් ගත්තා. හරිද? A not කියන්නේ ඒගේ opposite එක. ඒක නිසා මම මේ විදිහට A ළඟ තියෙන මේ values වල ප්‍රතිවිරුද්ධ එක, ඒ කියන්නේ opposite එක මේ column එකට අරගෙන තියෙනවා. හරි. දැන් අපි යමු අපේ final value එකට. final column එක වෙන්න ඕනේ දරුවනේ මේ A not කියන එක්කෙනයි B කියන එක්කෙනයි දෙන්න එකට එකතු වෙලා තියෙනවා and gate එකකින්. හරිද? එහෙනම් අපි බලමු A not ගේ column එකයි B ගේ column එකයි එකකට එකක් multiply කරලා. එතකොට 0 into 1 කියන්නේ 0, 1 into 1 කියන්නේ 1, 0 into 0 කියන්නේ 0, 1 into 0 කියන්නේ 0. එතකොට මේක තමයි දරුවනේ මට මෙයාලා දීලා තියෙන logic gate එකට අදාළ වෙන truth table එක. මේ truth table එකේ ආපු values තමයි දරුවනේ ඊළඟට දීලා තියෙන logic gates ටිකත් එක්ක එන truth table values එක්ක compare කරන්න ඕනේ. ඉතින් මේක පටලව ගන්න එපා. මම මේ truth table එක පැත්තකින් තියාගෙන මට දීලා තියෙන answers 4ට අදාළ කරන truth tables මේ විදිහට වෙන වෙනම මම ඇඳගත්තා. එතකොට දරුවනේ මේ තියෙන්නේ අපේ පළවෙනි answer එකේ දීලා තියෙන රූපේ. එතකොට මේකට අදාළ කරන truth table එක මම පහලින් මේ විදිහට ඇඳගත්තා. හරිද? එතකොට පුතාලට පේනවා ඇති මගේ මේ final answer එක මගේ කලින් හදාගත්තු truth table එකත් එක්ක ගැලපෙනවා. හරිද? එතකොට දැන් පුතාලා දන්නවා අපේ MCQ question paper එකේ අපිට දාන්න පුළුවන් එක answer එකයි. හරිද? එතකොට බැලුව බැලමට පේන්නේ මේ answer එක තමයි හරි කියලා. හරිද? හැබැයි ඔයාලට පෙන්වන්න ඕන නිසා මම ඉතිරි answers තුනටත් වෙන වෙනම මේ විදිහට truth tables ඇඳගත්තා. මේ බලන්න දරුවනේ මේ තියෙන්නේ දෙවනි රූපේ. ඒකට මේ රූපෙට අනුව මම ඇඳපු truth table එක මගේ පළවෙනි truth table එකත් එක්ක ගැලපෙන්නේ නැහැ. ඒක නිසා මම මෙතන mention කරගත්තා මේක වැරදි කියලා. එහෙනම් දෙවෙනි answer එක වැරදි. බලමු අපේ තුන්වෙනියා. එතකොට තුන්වෙනියට අදාළ කරන රූපේ මේක, ඒකට අදාළ කරන truth table එක මේක. ඒකට පුතාලට මේකත් පේනවා කිසිසේත්ම මේ දෙන්න එකකට එකක් tally වෙන්නේ නැහැ. මේ දෙන්න ගැලපෙන්නේ නැහැ. එහෙනම් තුන්වෙනි answer එකත් වැරදි දරුවනේ. දැන් බලමු හතරවෙනි answer එක. හතරවෙනි answer එකට අදාළව ඇඳපු truth table එක තමයි මේ තියෙන්නේ. එතකොට මේකත් පුතාලට පේනවා මගේ original truth table එකත් එක්ක tally වෙන්නේ නැහැ. compare කරන්න බෑ මේ දෙන්න. එහෙනම් මේ answer එකත් වැරදි. හරිද? මට මෙතනින් දරුවනේ ඔයාලට පෙන්වන්න ඕන උනේ මේ වගේ ගානක් ආවම එකපාරම ඔයාලට answer එක ගන්න බෑ. ඒකට ඔයාලට සිද්ධ වෙනවා මේ දීලා තියෙන හැම answer එකකටම
වෙන වෙනම ට්‍රුත් ටේබල්ස් අඳින්න. හරිද? හැබැයි මෙතනදී පළවෙනි ආන්සර් එකෙන්ම අපිට හරි උත්තරේ හම්බුණා. ඒක නිසා තවදුරටත් ඔයාලට පුළුවන් කාලේ නාස්ති කරන්නේ නැතුව ඒකට අදාළ කරන උත්තරේ ගහන්න. හැබැයි මම ඔයාලට ආයිමත් කියනවා ඩබල් චෙක් කරලා උත්තරේ ගහන්න වෙනවා. හරිද? මෙතනදී මම ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ ආන්සර්ස් හතරම ගත්තා. එතකොට මේකටත් දරුවනේ අපේ හරි ආන්සර් එක වෙන්නේ පළවෙනි ආන්සර් එක. හරි. දැන් අපි යමු අපේ සෙකන්ඩ් පේපර් එකට. එතකොට මේ පාර අපිට සෙකන්ඩ් පේපර් එකේ එක ලේසි ලොජික් ගේට් එකක් දීලා තියෙනවා. මේ බලන්නකෝ මේ ගාන. Draw the truth table for the logic circuit given below. එතකොට මේ දීලා තියෙන logic circuit එකට අදාළ කරන truth table එක තමයි අපිට අඳින්න කියන්නේ. ඉතින් ඇත්තටම දැන් දරුවනේ මේ වෙද්දී ඔයාලා ගොඩාක් මේ logic gates ඒ වගේම truth tables practice කරලා තියෙනවා. ඉතින් මේ වගේ ගානක් ඇත්තටම ගොඩක් ලේසි. මේ වෙද්දී ඔයාලා ගොඩක් පුරුදු වෙලා ඉන්න නිසා ඔයාලට පුළුවන් මේ logic gate එකට අදාළ කරන truth table එක ගොඩක් පහසුවෙන් ඇඳගන්න. හරිද? මම මුලින්ම ඔයාලට ලේසි වෙන්න ඕන හින්දා මේකේ boolean expression එක මේ විදිහට ලියාගත්තා. මේ බලන්නකෝ. output equals ඒ කියන්නේ මේකේ final output එකට මට මොකුත් value එකක් assign කරලා නැහැ. ඒක නිසා මම output equals කියලා කෙලින්ම ගත්තා. එතකොට දරුවනේ මෙතන inputs විදියට A සහ B කියලා දෙන්නෙක්ව දීලා තියෙනවා. එතකොට දරුවනේ ඔයාලට පේනවා මගේ පළවෙනි group එක A සහ B එකකට එකක් එකතු වෙලා තියෙනවා AND gate එකකින්. ඒක නිසා මම A B කියලා ලියලා එයාගේ මැදට මේ විදිහට ඩොට් එකක් දාගත්තා. මම මේ කලින් ඇඳපු B ගෙම්ම කනෙක්ෂන් එකක් අරගෙන එයාව නැවතත් A එකක් එක්ක සම්බන්ධ කරලා තියෙනවා. එතකොට මගේ මුලින්ම තියෙන B නිසා මම B කියලා ලියාගත්තා. ඊළඟට ආවේ නිසා A කියලා ලියාගත්තා. මේ දෙන්න එකකට එකක් කම්බයින් වෙලා තියෙන්නේ O ගේට් එකකින්. ඒක නිසා මම ප්ලස් කියලා දාගත්තා. හරිද? එතකොට පුතාලට පේනවා මේ ෆයිනල් ගෲප්ස් එක ආයිමත් එකකට එකක් ජොයින් වෙලා තියෙනවා AND ගේට් එකකින්. හැබැයි මෙයා නිකන් AND ගේට් එකක් නෙමෙයි. AND එක පිටිපස්සේ not එකකුත් තියෙනවා. ඒ කියන්නේ මෙයා NAND ගේට් එකක්. අපි මේවා කරලා තියෙනවා. ඒක නිසා මම මේ දෙන්නව කම්බයින් කරන්න මැදට ඩොට් එකක් තියාගන්නවා. ඒකෙන් AND ගේට් එක රිප්‍රසන්ට් වෙනවා. ඒ වගේම මම මේ උඩට දාගත්තු not එක මුළු එක්ස්ප්‍රෙෂන් එකටම දාගන්නවා. මොකද ඔයාලට පේනවා මේ output එක සම්පූර්ණම not එකක් වෙලා තියෙනවා. හරිද? එතකොට මගේ boolean expression එක වෙන්නේ output equals a.b.b plus a. ඒ වගේම යාගේ සම්පූර්ණ එකේ not එක. දැන් ඔයාලට හරිම පහසුයි ඔයාලගේ truth table එක ඇඳගන්න. මොකද මම දැන් boolean expression එක දන්නවා. එතකොට මේ වගේ ගානක් දුන්නම දරුවනේ ඔයාලගේ කාලේ අරගෙන මේකට අදාළ කරන boolean expression එක ලියාගන්න. ඒක තමයි ඔයාලට ලේසිම විදිහ truth table එක හරියට අඳින්න. හරි. දැන් මම මේක දිහා බලාගෙන මේ විදිහට මගේ truth table එක අඳිනවා. මුලින්ම මට තියෙන inputs දෙකයි. ඒක නිසා මම යටට rule 4ක් ගත්තා. මොකද දෙකේ දෙවෙනි බලය 4ක් නිසා. හරිද? ඊළඟට මම කලිනුත් මේ pattern එක ගන්න විදිය කියලා දුන්නා. මුලින්ම A column එකට අදාළ කරන values ටික මම මෙහෙම දාගත්තා. ඊළඟට B column එකට අදාළ values ටික මම දාගත්තා. මගේ මුල්ම group එක වෙන්නේ A.B. ඒක නිසා මම A.B ට මෙහෙම column එකක් ගත්තා. ඊළඟට මට ඉන්නේ B plus A. මම එයාටත් වෙනම මෙහෙම column එකක් අරගෙන තියෙනවා. ඊළඟට මම ගන්න ඕනේ A.B. B plus A කියන එක්කෙනාට column එකක්. එතකොට මම මේ column එක මෙහෙම ගත්තා. finally මට ගන්න තියෙන්නේ මේ සම්පූර්ණ එකේ not එක. ඒකට මම තවත් column එකක් මේ වගේ ගත්තා. එතකොට දරුවනේ මට ඔක්කොම columns 6ක් ඕනේ. AB කියන column එකට අදාළ කරන values ටික පුරව ගන්න නම් ඔයාලා මෙතන තියෙන මේ A සහ B ව එකකට එකක් multiply කරගන්න මේ විදිහට. එතකොට මට මෙන්න මේ values ටික ඇවිල්ලා තියෙනවා. ඊළඟට B plus A ගන්න ඕනේ නම් BY මේ තියෙන AY එකකට එකක් add කරන්න පුළුවන්. අපි මේවා කලින් කරලා තියෙනවා. ඒක නිසා දැන් පුතාලට මේවා මතක් වෙයි.
දැන් දරුවනේ අපි AB කියන කොලම් එකත් හොයාගත්තා. BA කියන කොලම් එකත් හොයාගත්තා. ඒක නිසා දැන් පුතාලට පුළුවන් මේ දෙන්නව මල්ටිප්ලයි කරලා A.B.B + A කියන එකට ආන්සර් එක මේ විදියට හොයාගන්න. එතකොට පුතාලට පේනවා අන්තිම දෙකේ විතරයි 1 2ක් තියෙන්නේ. එහෙනම් ෆයිනල් අවුට්පුට් එක 1 වෙන්නේ මෙයාගේ විතරයි. හැබැයි මගේ අන්තිම අවුට්පුට් එක අහන්නේ මේක නෙමෙයි. අන්තිම අවුට්පුට් එක වෙන්න ඕනේ මේ හොයාගත්තු මේ ආන්සර් එකේ ප්‍රතිවිරුද්ධ එක. ඒ කියන්නේ ඔපොසිට් එක. එහෙනම් මේ ආපු ආන්සර්ස් ටිකේ ඔපොසිට්ස් ටික මෙතනින් දැම්මනම් ඔයාලට ෆයිනල් ආන්සර් එක හොයාගන්න පුළුවන්. ඉන්දුවලා පුතාලා මං හිතනවා 2020 O level paper එකේ logic gate ගැටලු 3ම ඔයාලට හොඳට තේරුණා කියලා. ඉතින් අපේ මේ O level ලියපු දුවලා පුතාලට පුළුවන් පුතාලගේ ආන්සර් එක හරිද වැරදිද කියලා මේ විදිහට චෙක් කරගන්න. ඒ වගේම ඉස්සරහට O level ලියන්න බලාපොරොත්තුෙන් ඉන්න අපේ දුවලා පුතාලට පුළුවන් මේ ගණන් තව දුරටත් හොඳින් ප්‍රැක්ටිස් කරලා ඉස්සරහට එන විභාගවලට සාර්ථකව මුහුණ දෙන්න. ඉතින් පුතේ ඊළඟ වීඩියෝ එකත් එක්ක ඉක්මනටම හම්බෙමු. පුතාලා හැමෝටම සුබ දවසක්.